හෙලෝ බියටිෆුල් කොහොමද ඉතින් ඔයාලට ඔන්න ඉතින් මං අදත් අලුත් වීඩියෝ එකක් අරන් ආවා. ඔයා කොණ්ඩෙත් ෆ්‍රිසි වෙලාද? ගණකමක් ඇත්තෙම නැද්ද? කොණ්ඩේ තඹ පාට වෙලාද? හිස්සොරි වැඩි වෙලාද? හිස කෙස්වල ලස්සනක් ඇත්තෙම නැද්ද? ඔන්න ඉතින් මේ හැම ප්‍රශ්නයකටම විසඳුමක් තමයි මං අද අරන් ආවේ. ඉතින් මේ තියෙන්නේ මගේ කොණ්ඩේ තිබුණු හැම ප්‍රශ්නයකටම විසඳුමක් වුණු hair product එක. මේ තමයි Dream Drone Hair Spa Deep Conditioner Cream එක. ඇත්තටම කියනවා නම් මේක ගොඩක් හොඳ hair product එකක්. ඒ වගේම තමයි හිසගෙස් සම්බන්ධ තියෙන හැම ගැටලුවකටම හොඳම විසඳුමක්. ඔයාලගේ කොණ්ඩෙත් යනවා වැඩි නම් ඒ වගේම කොණ්ඩේ කිසිම ඝනකමක් නැත්තම් මේ hair spa cream එක ගොඩක්ම හොඳයි. ඒ වගේම තමයි ඔයා කොණ්ඩේ ස්ට්‍රේට් කරලා එහෙමත් නැත්නම් කලර් කරලා රීබොන්ඩින් එකක් කරලා ඒ කොණ්ඩේ ගොඩක් ඩැමේජ් වෙච්ච කෙනෙක් නම් ඔයාලට හොඳම දෙයක් තමයි මේ Dream Drone Hair Spa එක කියන්නේ. ඇත්තටම මමත් කොණ්ඩය රීබොන්ඩින් එකක් කරලා මගේ කොණ්ඩෙත් ගොඩක් ඩැමේජ් වෙලා තිබ්බේ. ඇත්තටම මගේ කොණ්ඩය හොඳ හෙල්දි ලුක් එකකට ගන්න පුළුවන් වුණේ මේ hair spa එක නිසා. මේක හොඳ deep conditioner එකක්. මට ලැබුණු රිසල්ට් එක තමයි මම අද ඔයාලට කියන්න ආවේ. ඉතින් මට නම් හොඳම රිසල්ට් එකක් ලැබුණා. මගේ කොණ්ඩෙත් යනවා අඩු වුණා. කොණ්ඩේ කැඩි කැඩි යන ගතියක් එනවනේ දැන් අපි කොණ්ඩේ හැදුවට පස්සේ. අන්න ඒ ගතියත් නැති වෙලා යනවා. ඒ වගේම තමයි මගේ කොණ්ඩේ ගැට ගැහෙන්නත් ගත්තා. ගොඩාක්ම ඩැමේජ් වුණා. කොණ්ඩේ ගැට ගැහෙන එකත් ඔයාලට හරිම ඉක්මනට අඩු කරගන්න පුළුවන් මේ hair spa deep conditioner එක භාවිතයෙන්. ඔයාලගේ කොණ්ඩේ හරිම ඉක්මනට healthy hair එකක් කරගන්න මේ deep conditioner cream එක උදව් වේවි. ඇත්තටම මේක ගත්ත ගානට පාඩු නැහැ. මේක මිලිලීටර් 500ක් තියෙනවා. ගොඩක් කාලයක් පාවිච්චි කරන්න පුළුවන්. මම දැන් අරගෙන මාස 3කටත් වඩා වැඩි. ඒත් තව ඉතුරු වෙලා තියෙනවා. ගොඩක් අය මේ කන්ඩිෂනර් ට්‍රීට්මන්ට් වලට සැලූන් වලට යන්න පුරුදු වෙලා ඉන්නවා. ඒත් අපිට මේ දේ ගෙදරදීම ලේසියෙන් කරගන්න පුළුවන් හරිම ඉක්මනට. ඇත්තටම මේකේ අඩංගු වෙලා තියෙන්නේ jojoba and sweet almond oil. මේ deep conditioner එක මාරම සුවඳයි. ඔයාලා ගොඩක් ආස වෙයි. මමත් ගොඩක් ආසයි ඒ සුවඳට. ඇත්තටම මාරම සුවඳක් තියෙන්නේ. ඉතින් දැන් බලමු කොහොමද මේක අපේ hair එකට apply කරන්න කියලා. මුලින්ම ඔයාගේ කොණ්ඩය ෂැම්පු කරලා හොඳින් සෝද ගන්න ඕන. තෙල් කුණු දුවිලි කිසිම දෙයක් තියෙන්න බෑ මේ deep conditioner එක apply කරනකොට. ඊට පස්සේ deep conditioner එකෙන් ටිකක් ඔයාගේ හිස කෙස් වල ප්‍රමාණයට ඇති වෙන තරමට අරගෙන හොඳට හිස් කබලේ සිට කෙස් අග දක්වාම හොඳට කොණ්ඩෙත් ඇප්ලයි කරන්න ඕන. ඒ වගේම හිස් කබලෙත් ඇප්ලයි කරන්න ඕන. හිස් කබලේ ඉඳලා කෙස් අග දක්වාම හොඳට ඇප්ලයි කරලා කොණ්ඩේ උඩට හිටිනසේ hair clip එකකින් බුරුලට රඳව ගන්න. ඊට පස්සේ ඔයා ටවල් එකක් අරගෙන ඒක උණු වතුර එකක පොඟවලා හොඳින් මිරිකලා අරගෙන ඔයාගේ හිස කෙස් ඔක්කොම හොඳින් ආවරණය වෙනසේ ඔතා ගන්න. අපි මේ ක්‍රමයට කියන්නේ hot towel එකක් දානවා කියලානේ. ඉතින් මේ hot towel එක අපේ ඔළුවේ උතාගෙන අපි විනාඩි 10ක් විතර තියෙන්න දෙන්න ඕන. ඊට පස්සේ විනාඩි 10කට පස්සේ ඔයා hot towel එක අයින් කරලා විනාඩි 20ක් විතර කොණ්ඩේ හොඳට සිසිල් විදියට කොණ්ඩය normally තියෙන්න දෙන්න ඕනේ. ඉතින් මේ deep conditioning treatment එක ඕනම hair එකකට කරන්න පුළුවන්. ඕනම hair type එකකට කරන්න පුළුවන්. විනාඩි 20කට පස්සේ අපි අපේ කොණ්ඩය හොඳින් සෝද ගන්න ඕන. ඊට පස්සේ ඔයාට තියෙන hair dryer එකක් මගින් හරි normally හරි කොණ්ඩේ වේලෙන්න ඉඩ දෙන්න. ඉතින් මේ තියෙන්නේ මං deep conditioner එක භාවිතා කරලා අන්තිම result එක. ඉතින් කොණ්ඩේ හොඳ silky ගතියට තියෙනවා. ගැට හැදෙන්නෙත් නෑ කොණ්ඩේ. ඔන්න ඉතින් මම ඔයාලා හැමෝගෙම හරිම ආදරෙන් ඉල්ලනවා මගේ YouTube channel එක subscribe කරන්න කියලා. ඊට එහා පැත්තෙන් තියෙන notification bell එකත් click කරලා තියාගන්න. එතකොට මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට බලා ගන්න පුළුවන්. අදට මම ගිහින් එන්නම්. bye.